වෝක් එක කවද්ද? අද වෝක් එක කවද්ද? බලනකොට මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? දිනේ 2026 අපේ රාහුල පාගමනේ බොයිස් මේ පාර අපේ රාහුලේ වෝක් එකට ඔන්න 2018 19 අපි සෙට් එක අපේ වාහනේ අලුත් මූණ ගහනවා. අවුරුදු 3ක් එක දිර ගැහුවා. ඉස්සර වගේ කොල්ලෝ නන් නෑ. කොල්ලෝ එනවා. කොල්ලෝ තාම නෑ. ජොයින්ට් තුනට විතරයිනේ. එහෙනම් අපේ ප්‍රමෝද් සලා කියලා හැමෝම දන්නේ ඉතින් අපේ DJ artist. කලින් කියපන්. කොහොම ඩිඇක්ටිවේට් කරනවා. ඒ කැඩේ බං. හරි. පරිස්සමෙන් ළමයෝ මොනවද කරගන්නේ ඔයා? I sound like a 14-year-old, but my මිලියන් දීපන්. පෙරේත බල්ලෝ ටිකක් මෙන්න. එන්න කටක් කාන්. මගේ කැත බලපන් මූණ රණ්ඩු වෙලා. එළු බල්ලා. මුන් නාලා නම් මෙන්න හොදි නාලා මුන්. මේ මම නෙවෙයි බං. මගේ ඔළුවේ බලපන්. මේ ඔළුව බලපන් ඔළුවේ තියෙන වැඩ. මට ගහන්නේ වීඩියෝ ගන්නවා නේ වගේ. මෙයා තමයි අර ඉඳලා ඉඳලා වෛරල් යන්නේ අර. මැරිඩ් ගෑනුත් එක්ක වෛරල් යන්නේ වෙන මොනවද? කොල්ල වැඩ. දවස් තුනක් මේ දවස් තුනක් මේ නැග නැග නෑ ගන්න නැති එකක් ප්‍රශ්නයක්. අඩු ඒකේ සයිස් එක. වැඩක් කරාම ඒව අස් කරන්න ඕන. ඒක ඉගෙන ගන්න අපේ 19 සෙට් එකේ. මේ හුකේ නන්නානේ තමයි. වැඩක් කරාම අස් කරන්න ඕන. අස් කරන්න ඕන. හිරුණි එන්න. මොකද ඒකට කන්නයි. කිසිම හේතුවක් නිසා මේ මාත් රෙකෝඩ් වෙනවනේ බං ඒක නවත්තන්න බැරි. අනිත් පැත්ත හලවපන්. එතකොට කොහොමද උඹ රෙකෝඩ් වෙනවා? එතකොට මම ඉන්නේ. ආ ඔව්. මෙන්න මෙහෙමයි දෙකේම පේන්නේ මෙන්න එකම මෙහෙමයි අපි වැඩ කරන්නේ. එන්න. හරිද? හරි. අපි වැඩ කරා. බැඳපු කට්ටිය නෙමෙයි සුපුන් වගේ. අනේ නේ. පොඩි පොඩි. සෙක්ස් ඕන නම් කෙලින්ම සෙක්ස් ඕන කියන්න. වැඩ කැඩුවා කැඩුවා කැඩුවා. කැඩුවා සුපුන් කැඩුවා. ඕක අරගෙන ගහගනින්. මරේ මරේ. තුනයි. ඒ බල්ලෝ. උඹ ඇයි මේක ගෙනාවේ? Yes. ඇයි මූ මේක ගෙනාවේ? Yes මචං. හොඳට බිව්වා මචං. හොඳට බිව්වා. අදින්නෙත් නෑ. වෙල් ඩන් මචං. දින වෙල් ඩන්. මරු මරු මරු. හස්තු මරු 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 මචං. මරු. Yeah boy. Oh! Oh! My God! Ah! මොකද හස්තු කරන්නේ? අය මොකද අර? ඔබේ ආදරේ සැමදා මම ආදරෙයි මම ඔබේ පෙම්වතා ඔබ ලැබුණේ මාගේ පෙර පින නිසා දැකගන්න සැමදා වාසනා ඔබේ ආදරේ සැමදා මම කනවා අරුන් වැඩ කරනවා. මොකද්ද? මොකද්ද ඒක? අසූවයි දාසයයි අනූහයයි තුනයි.. එතන දැන් මැද කෑලිත් එනවනේ. 3 6 9. ඔන්න බොයිස් හෙට තමයි පෙරේඩ් එක, Walk for Rahula 2026. මාත් කොණ්ඩේ කපාගෙන ආවා. අද ඉතින් කෙලින්ම මාතර සැලොන්ස් ඔක්කොම බිසි. ඔයාලට ඇපොයින්ට්මන්ට් එකක් ගන්නත් අමාරු වෙයි. නෑ නෑ සිරාවට මං ඇපොයින්ට්මන්ට් එකක් දැම්මෙත් පෙරේදා. අද තමයි අපි වැඩ කරන අන්තිම දවස. ඉස්කෝලේ යන කාලේ වැඩ කරා වගේ කරන්න උන්නේ නෑ. මොකද කොල්ලෝ ඔක්කොම එක එක තැන් වල ජොබ් කරනවා. මාතර ඉන්නේ ටික දෙනයි. ඉතින් අද ලොකු සෙට් එකක් බහිනවා වැඩ කරන්න. ඒ බස් ටික ගොඩක් දාලා තියෙන රාහුලේ කොල්ලොන්ට එන්න මේ දැන් දැනුත් එයක් අහු වුණා. ඒ රාහුලේ උන් එන තරමට පාර බ්ලොක් කළා. මාතර මෙහෙම වෙන්නේ නෑ සාමාන්‍යයෙන්. අද මෙහෙම නම් හෙට කොහොමද? ඒකට ලස්සනට යන කොල්ලෝ සවත්තු හොයනවා. මේකද වෙලේ? A few moments later. ඉඳලා ඉඳලා සපත්තු දෙකක් බැලුවා. ඒකේ සයිස් නෑ. දැන් අඬනවා දාගෙන. යන්. දැන් යන් ඉතින් නේ. අප්පෝ. ඒක එතන ගහලා ඉතින් ඒක ගන්න. ඉතින් දැන් හොට්ටක් ගහනවා. ඒ නෑ හොට්ටක් ගහලා නෑ. ඒක හරි නේ. මේ 41ද? අපේ වණ්ඩි ආවා. අපේ ඇඟ හදපු කොල්ලා. ඇයි අන්තිම දවසේ ආවේ? අන්තිම දවසේ නෑ, අපි කලින් ඉඳන් වැඩ ඊයේ රෑත් වැඩ. අම්මට සිරිනේ. කොල්ලෙක් විලා හිමියෙක් යසිදු කමිසරු. සිලිනා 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 එක දික් කරා දෙන්නකෝ. අර ගණන් බොර. පිට දීපන් මගේ අතට දොර වහලා. පවන් මෙයාලව පරිස්සමෙන් එක්ක යන්න ඕන. හරිද? හරා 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 හරා. Hello guys, ඉතින් ගෙදර ගිහිල්ලා ආවා. ඒ ගමන් කීල්ස් එකෙන් අයිස්ක්‍රීම් කෝන් එකක් ගත්තා. එතන ඉඳන් කන්න ඉඩ තිබ්බා. බට් මෙතන වැඩ කරන තැනටම ඇවිල්ලා කන එකේ ආතල් එකක් තියෙනවා. අපේ උන් වැඩ කරද්දි මේ උන්ට නොදී කනවා කියලා. අපේ උන් වීඩියෝ එක බලද්දි මාත් එක්ක තරහ යයි. කමක් නෑ. ඒක තමයි මං ලබන සතුට. ආවින් අතර ඉන්නවා, හස්දු අතර ඉන්නවා. Yes, yes, yes. Yes, yes, yes. අපේ බැච් එකේ කී පුරකක් ඇවිල්ලා ඉන්නවා. කො වෙන මුණ? අම්මට. දවස් පහටම වැඩක් කරන රන්දික. කරින් ඕක කරින් මං කපන්නේ නෑ මේක හොඳේ. ආවින් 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 තමයි කෙලියේ. අනේ අනේ මේ කට වහන් හිටපන් බූරුවා. අච්චර අමාරුවෙන් උස්සපු එක කැඩුවා බූරුවා. පහට වරේ. මේ පාර පෙරමුණ. පෙරමුණ ගත්තේ නෑ, අපි වීඩියෝ කරන විතරයි. මේ අර කඩලා තියෙන්නේ මචං ආවින්. මේ කැඩලා තියෙන්නේ ආවින්. පුන්සර් මේ අර කැඩුවේ ආවින් මචං. මෙතන පොඩි වලියක් හසුදු ප්ලෑන් කරපු විදියට නෙවෙයි ගිහිල්ලා තියෙන්නේ. ආවින් ඇවිල්ලා මැද්දෙන් පුක දෙනවා. අර අර තමයි පුක දෙන්නේ. අර බලන්න පුක වෙන්න බං. ආ දැන් නම් මල පැනලා ඉන්නේ. රන්දි. ගානකට තියාගන්න. යට එකයි ගහන්න කිව්වේ. උබා ඊ අර කඩු ඇල් කඩු ගියා, එක් කඩු ගියා ඒක. පෙන්න. උන් වගේ ඔය ගහපු ඇනෙත්. මේ ටෙන්ට් එක කඩපු එක. ටෙන්ට් එක කැඩුවා. ඔව්. මෙතෙන්ට එනකම් මේක මෙච්චරලා හොඳට තිබ්බා. මූ ආව විතරයි. දැන් ඉරුණා. තව ටිකකින් ආයි ඉරෙනවා. මං ගියපු ගමන් හරියනවා. අන්න හරි. අමු අමු අමුතු අමුතු. Messi fan, Ronaldo fan මචං. ඔය balance Hug, hug each Brothers. other. Yeah. Hug. Kiss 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 kiss. And me, I don't know anything. මේ කොල්ලෝ ටික මොකටද ලෑස්තිලා ඉන්නේ? උපන්දිනයක් තියෙනවා අපේ බොඩියගේ. දෙන්න හදන්න මේ පාන් පිටි කිලෝ 5ක් විතර තියෙනවා මේ. මේ කේක් මේක තමයි කේක් එක. මේක තමයි කේක් එක. කිසි ප්‍රශ්නයක් මොකද්ද නෑ. ඉටිපන්දම විතර ගහන්නේ? ඉටිපන්දම විදියට අපි බීඩියක් තමයි ගහන්න බලාපොරොත්තු වෙන්නේ. මම ආස කරන ඇස් දෙක. යකෝ. Yep, that's me. You're probably wondering how I ended up in this situation. අපිට පුළුවන් විදියට බං අපි කරන්නේ. Happy birthday to you, dear Borea. Happy birthday to you. මේ බීඩිය ගහන කට්ටිය ගහන්න. පොරේටම දීප. Yeah, අපුඩි 1 2 3. ඔය දුවන්නේ. හරි හරි ෆ්‍රේම් එක ගහගන්න. උපරිම බා. ඕම එකක් නෑ හොඳ. රාහුල පාගමනට අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් කොල්ල බෝයිස් ඔක්කොම ඉන්නවා. හැබැයි ඔක්කොම නෑ, තාම ඇවිල්ලා නෑ. එකට පටන් ගන්නවා කිව්වට තාම එකට එක එක කෑලිත් නෑ. හැබැයි අපේ ගැම්මට ඇවිල්ලා තියෙන හසු මොකද කියන්නේ අපේ නිර්මාණය ගැන කියන්න බොරේ ඔය කතා කරන්න. As a civil engineer, what do you think about our creation? එහෙම එකක් කරේ. අපේ DJ මල්ලි අපිට කියන්න නැතුව බැන්දා. එන්ගේජ්මන්ට් එක විතර. ඕ ලෙවල් කාලේ කරපු ලව් වලින් එකම එක බැන්ද. ඈ? ඔව්නේ. මම යෝෂි. පළමු පෙම්වතා. පෙත්තయ్య ඉන්නවා පෙත්තయ్య.